හරි ඉතින් අද වීඩියෝ එක කතා කරමු කොහොමද මෙන්න මේ වගේ dual light effect එක ඔයාගේ picture එකට add කරගන්න කියලා. ඉතින් ඔයාලා මේ වගේ dual light effect එක add කරගෙන ඔයාගේ WhatsApp profile picture එකට, ඔයාගේ YouTube profile picture එකට, ඔයාගේ Facebook profile picture එකට උනත් add කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේකට අවශ්‍ය වෙන්නේ Photoshop application එක විතරයි. ඔයාගේ photo එකයි ඔයාගේ Photoshop application එක විතරයි. ඉතින් අපි වැඩි කරන්නේ නැතුව අපි වීඩියෝ එකට ඉතින් මුලින්ම Photoshop open කරන් ඉන්න. ඉතින් Photoshop open වුණාට පස්සේ ඔයාගේ dual light effect එක add කරන image එක open කරගන්න. මම මේ විදිහට drag and group කරගන්න. ඉතින් ඔයා මේ dual light effect add කරන image එක තෝරගත්තී පොඩක් dark image එක තෝරගන්න. ඔයාගේ image එක dark වෙන තරමට ඔයාගේ dual light effect එක සාර්ථක වෙන්න ඉඩකඩ වැඩි. ඉතින් අපි බලමු කොහොමද මේ dual light effect එක add කරගන්නේ කියලා. ඉතින් මම අද dual light effect එක add කරගන්න යන්නේ රතු සහ නිල් වර්ණ දෙකෙන්. ඉතින් මම මුලින්ම මෙතන adjustment වලට ගිහිල්ලා gradient එක open කරගන්න. gradient එක open කරගෙන ඒකේ color එක මුලින්ම මම නිල් පාටට change කරගන්න. හරි මුලින්ම දැන් change කරගත්තට පස්සේ මෙතන okay දෙන්න. okay දීලා අපි මෙතන තියෙන stop එක black දෙන්න. ඒක black දීලා මෙතන ඒකට උඩින් තියෙන stop එක opacity එක බිඳුවටම අඩු කරගන්න. හරි ඊට පස්සේ මේක okay කරගන්න. හරි ඉතින් අපි dual light effect එක add වෙලා තියෙන angle එක වැරදි. අපි දැන් angle එක වෙනස් කරගමු. angle එක වෙනස් කරගන්න මෙතන angle කියන එකේ බිඳුව දාන්න. බිඳුව දාලා ඊට පස්සේ අපි බලන්න පුළුවන් මේක angle වෙනවා හරියට. ඊට පස්සේ මෙතන okay කියන එක දෙන්න. හරි දැන් කරන් තියෙන්නේ මෙතන blending option වල color කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන මේක select වෙලා තියෙද්දි මේ එක select වෙලා තියෙද්දි keyboard එකේ control එකයි J එකයි press කරන්න. හරි අපි දැන් මේ copy එක ගත්තේ අපේ red color effect එක add කරගන්න. ඒක අපි බලමු කොහොමද add කරගන්නේ කියලා. දැන් මෙතන මේක double click කරගන්න. double click කරගෙන මෙතන angle එක වෙන අංශයක 180ට දෙන්න. හරි එහෙම අපි දැන් මෙතන color එක change කරගමු. හරි දැන් අපි මෙතන වැඩ ටිකත් ඔක්කොම ඉවරයි. අපි දැන් මෙතන okay කරගමු. හරි okay කරලා අපි බලන්න පුළුවන් අපේ dual light effect එක add වෙලා තිනවා. ඔයාගේ image එකේ මෙතන light effect එකෙන් වැඩිපුර add වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් දැන් layer mask එක click කරලා foreground color එක black තියාගෙන brush tool එකෙන් වැඩි කොටස් මකා ගන්න. හරි ඉතින් මගේ එහෙම වැඩි කොටස් නැහැ. ඒ නිසා මම මකා ගන්න නැහැ. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත dual light effect එක. හරි ඉතින් අදට වීඩියෝ ඉවරයි. ඔයා අපිව තාම subscribe කරලා නැද්ද? How sad. subscribe කරලා බලන්න ආසයි ඉතින්. එහෙනම් අපි ගිහිල්ලා එන්න. ඔයාට සුබම සුබ දවසක්.